ස්ටුඩියෝ එකකින් ගේන පළවෙනි ටෙක් වීඩියෝ එක. Android device වලට එන සුප්‍රීම ඇප්ලිකේෂන් එකක් තමයි open camera තියෙන ඇප්ලිකේෂන් එක. ඉතින් ඇප්ලිකේෂන් එක අපි ඉන්ස්ටෝල් කරගෙනම කතාවට බය. වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ බලලා ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මුලින්ම Play Store එකේ ගිහිල්ලා open the camera කියලා search කරාම එනවා මෙන්න මේ ඇප්ලිකේෂන් එක. මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනි ඉස්සෙ වෙලාම. දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා මම කලින්ම ඩවුන්ලෝඩ් කරගෙන තියාගත්තා. අපි මුලින්ම ඇප් එක ඕපන් කරගමු. අපි ඕපන් කරගත්තන් පස්සේ අපිට දකින්න පුළුවන් ස්ක්‍රීන් එක තමයි ඕක. ඇප් එක ඇතුලේ. ඊට පස්සේ අපි මුලින්ම කරන්න ඕනේ වම් පැත්තේ තියෙන උඩම setting icon එක ක්ලික් කරන්න. ක්ලික් කරාන් පස්සේ එහෙම පල්ලෙහාට අපි ගත්තාන් පස්සේ කැමරා API කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා කෙලින්ම අපි යන්න ඕනේ ඊළඟ ස්ටෙප් එක තමයි කැමරා 2 API කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ අපි මේ වගේ මෙනු එකකට එනවා. මේ මෙනු එකෙන් අපිට කරන් තියෙන්නේ එතන 3 dot තැන ක්ලික් කරනවා. 3 dot තැනෙන් ක්ලික් කරාන් පස්සේ අපිට මෙනුවල් කියලා M අකුර පෙන්වන මේ මෙනුවල් කියන එක දැන් ඔටෝ වැටලා තියෙන පේනවා ඇති. මෙනුවල් කියන එක අපි ක්ලික් කරමු. මෙනුවල් ක්ලික් කරාන් පස්සේ මෙතන වෙනම අපිට ෆෝකස් එක වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙන පොඩි ඔප්ෂන් එකක් දීලා තියෙනවා පල්ලෙහායි. මෙන්න මේ විදිහට අපිට අන්නේ වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ටිකක් හදාගමු. ඊට පස්සේ අපිට ඔටෝමැටිකලි වෙනස් ISO එක එහෙම හදා ගන්න පුළුවන් ඔප්ෂන් දීලා තියෙනවා. මේ දන් ලකුණක් වගේ තියෙන එකක් තියෙනවා 3 dot වලින් පල්ලෙහාට. ඊට පස්සේ අපිට මෙතන ඔටෝ වැටලා තියෙනවා කියලා පේනවා. ඊට පස්සේ අපි මෙනුවල් එකට යමු. මෙනුව එක ගියාන් පස්සේ ක්ලික් කරාන් පස්සේ තියෙනවා ISO එක වැඩි කරගන්න තියෙනවා අපිට. ඔන්න ඔය විදිහට අපිට එන ආලෝකය අඩු වැඩි කරගන්න පුළුවන්. මෙතන ෂටර් එක තියෙනවා වෙනම. ඔන්න ඔය විදිහට අපිට වෙනස් කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් මූලික පියවරල් ටික මම කියලා දුන්නා. වීඩියෝ එකෙන් මම යනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමුතුරු. බයි.